සුබ දවසක් හැමෝටම මම සංගීත් රංගන. ඉතින් මම සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට ගිටාර් දාන්න සිංහලෙන්. right අද මම යාළුවන්ට කියලා දෙන්න යන්නේ Daddy සංගීත කණ්ඩායමේ SMS කියන ගීතය. මම හිතනවා ගොඩක් කට්ටිය ආසයි කියලා. ඉතින් මගේ power chords පාඩමේදී මම මේ ගීතය යොදාගත්ත උදාහරණයක් verse එකයි chorus එකයි මම කියලා දුන්නා. power chords විතරක් යොදාගෙන. ඉතින් අද දවසේ මම basic open chords යොදාගෙන ඒ වගේම F chord එකත් අපි එක්කහුව කරගෙන. දැන් කට්ටිය බය වෙන්නෙම නෑ F chord එක කියලා මෙතනින් හැලෙන්නේ නෑ. හරිද? කොහොම හරි ගමන්නේ මේ සින්දුව යොදා ගන්න F chord එක ඉගෙන ගන්න හොඳට F chord එක ප්‍රැක්ටිස් කරන්න. ඉතින් මම හැම ලෙසන් එකම කරලා තින්නේ F chord එක වගේම අනෙක් සෑම් chord එක මම අද කියලා දෙන මේ සින්දුවට යොදා ගන්න. ඉතින් මම link එක දාන්නම් description වල chords ඉගෙන ගන්න ඕන කට්ටියට. ඉතින් ඔයාලා මගේ channel එකට අලුත් නම් channel එක subscribe කරන්න මතක ගන්න එපා. bell button එක මම හැමදාම කියනවා ඉතින් ඔබන්න තමයි තියෙන්නේ. හරිද? එබැවින් පස්සේ ඉතින් මොනවද වෙන්නේ? මම මොකක් කරලා ලෙසන් එකක් දාපුවම ඔයාලට ඉක්මනට දැනගන්න ලැබෙනවා. හරිද? හරි අපි එනක් දැන් ලෙසන් එකට යමු. right අපි මුලින් බලමු සින්දු යන්නේ 4/4 time signature එකේ. හරිද? එතකොට key එක වෙන්නේ A minor. එතකොට මෙන්න මේ chords ඔකට අවශ්‍යයි. මම මුලින්ම සින්දුවට යන chords ටික කියන්න. ඊට පස්සේ ඔයාලා මේ එක chord එකක් කරලා ඔයාලට පොඩ්ඩක් නිකන් අවුල් වගේ තේරෙනවා නම් ඒ chord එක practice කරලා මේ lesson එක දිගටම යන්න. මුලින්ම ඔයාලට ඕනේ A minor main chord එක. E minor G F chord එක. හරිද? අපි verse එකේදී විතරක් යොදා ගන්නවා power chords කිහිපයක් F5 F sharp 5 G5. හරිද? ඔච්චරයි යන්නේ සින්දුවටම. මේකෙන් මොකක් හරි එක chord එකක් කරවලා නම් මුලින්ම ඔයා කරන්න ඕනේ සින්දුව ඉගෙන ගන්න එක නෙවෙයි. හොඳට ඒ chord එක හොඳට practice කරන්න. ඒ chord එක සාමාන්‍ය මට්ටම ආවම පස්සේ මේ lesson එක try කරන්න. හරිද? right මේ සින්දුවේ මේ F bar chord එක යොදා ගන්න නම් ගොඩක් හොඳයි. ලස්සනයි. නැත්තම් මෙන්න මේ විදිහට play කරන F chord එක නැත්තම් මෙන්න මේ විදිහට. දැන් මුලින් බලමු introduction එක. මම මුලින්ම මෙන්න මේ විදිහට play කරලා පෙන්නන්නම්. right introduction එක මෙන්න මේ chords එක යන්නේ A minor ඊට E minor F වලට disc effect play ගන්න ඊට පස්සේ G chord එක. right ඔයාලා මෙන්න මේ chords එක තව එකපාරක් repeat කරන්න. එතකොට වැඩේ හරි introduction එක. එතකොට ඔයාලා මේ strum pattern එකක් යොදා ගන්න කලින් මම ඔය play කරා වගේ ඔයාලා මෙන්න මේ විදිහට මුළු සින්දුවම මුලින් play කරලා ඉන්න. ඊට පස්සෙලා ඔයා හොඳට පොඩ්ඩක් පුල වුණාන් පස්සේ strum pattern එක add කරන්න. නැත්නම් වැඩ වැරදි. right මෙන්න මේ වගේ beats දෙක ගානේ count කරන්න එක chord එකකට. 1 2 1 2 1 2 1 2 එකපාරක් 1 2 introduction එක. ඔයාලට පොඩ්ඩක් පුළුවන් නම් මෙන්න මේ වගේ try කරන්න පුළුවන් introduction එක play කරන්න. හරිද? හරිම ලේසි. ඔයාලා මගේ power chord පාඩම් බලලා තියෙනවා නම් මේක ගොඩක් ලේසි. බලන්න නැත්නම් ඒකත් බලන්න මම link එක දාන්න description වල. මුලින්ම ඔයාලා A minor chord එක මෙන්න මේ විදිහට අල්ලගන්න. සම්පූර්ණ අපි strings play කරන්නේ නැහැ. නමුත් මේ විදිහට තියාගන්න එක ලේසි ඔයාලට. හරිද? ඊට පස්සේ play කරන්න පස්වෙනි string එක හතරවෙනි string එක ඇසලා තුන්වෙනි string එක ඊට පස්සේ ආයෙත් හතරවෙනි string එක play කරන්න. හරිනේ? මෙන්න මේ වගේ 5 4 3 4. මෙන්න මේ rhythm එක play කරන්න. ටන් ට ට හරිද? ඒ rhythm එක තමයි ඊතර chords එකට යන්නේ. ඇසලා E minor chord එකට යන්න ඔයාලා. ඊට පස්සේ play කරන්න 6 වෙනි string එක, 5 වෙනි string එක, 4 වෙනි string එක, ආයෙත් 5 වෙනි string එක. එකම pattern එක යන්නේ. හරිද? ඒකටත් ටන් ට ට ඊටසලා F5 නැත්නම් F power chord එක අල්ලන්න මෙන්න මේ විදියට පළවෙනි ඇඟිල්ල පළවෙනි fret එකේ ඊට පස්සෙලා තුන්වෙනි ඇඟිල්ලයි හතරවෙනි ඇඟිල්ලයි තියන්න තුන්වෙනි fret එකේ පස්වෙනි සහ හතරවෙනි strings වල ඊටසලා play ගන්න 6 5 4 5 strings. හරිද? මෙන්න මේ වගේ එකම rhythm එකේ ටන් ට ට ඊටසලා මේ shape එක මාලා ගෙනින්න frets 1 2ක් උඩට අතර මේක G5 chord එක එනවා. ඊටසලා play ගන්න අර කලින් වගේම 6 5 4 5 strings අර rhythm එක ප්‍රම. හරිද? දැන් මම සම්පූර්ණ play කරනවා හිමීට. හරිනේ?
පළවෙනි verse එක හරිම ලේසි. introduction එකේ chords ටිකම යන්නේ A minor, E minor, F, G. ඒකෙත් එක chord එකකට ඔයාලා දෙක ගන්න count කරලා මෙන්න මේ වගේ play කරන්න පුළුවන්. 1 2 1 2 1 2 1. හරිනේ? ඔන්න ඔය විදිහට ඔයාලා play කරන්න හතරවෙනි පේලියේ A minor, E minor, F එතන G එක දෙපාරක් play කරනවා එකපාරක් play කරලා ඔයාලා නතරලා ඉන්න. එතනින් ඔන්න නතරනවා. හරිද? එතකොට දැන් මේ ස්ට්‍රම් පැටර්න් එක ගැන තාමත් කලබල වෙන්න එපා. උන්ට පුළුවන් වෙනකම් මෙන්න මේ ඩවුන් ස්ට්‍රම් වලින් මේ විදිහට එක කොඩ් එකට දෙක ගන්න ඕනම ප්ලේ කරන් යන්න මොනවත් කරන්න යන්න එපා. ස්ට්‍රම් පැටර්න් එක පස්සේ ඇප්ලයි කරන්න තියාගන්න මේ ඇඟිලි ටික ඔක්කොම හොද්ද පුරුණන් පස්සේ සින්දුවට. හොඳයි අපි එහෙනම් බලමු දැන් ප්‍රධාන කොටස සින්දුවේ කෝරස් එක. හරි ඒ කැලලෙත් හොඳටම ලේසි වැඩේ මම අර කලින් කිව්වේ A මාන E මාන F G ඒ ටිකම තමයි යන්නේ පොඩ අන්තිම පෙළි පොඩි වෙනසක් එනවා මෙන්න මේ විදිහට A minor to E minor F G right ඔය විදිහට පෙළි තුනක් ප්ලේ කරන්න හතරවෙනි පෙළියේ A minor එකක් ප්ලේ කරලා ඊට පස්සේ E minor එකක් ඔන්නෝම ප්ලේ කරනවා හරිද මම මේක සින්දුවේ පොඩ මෙලඩිය කියලාම ප්ලේ කරලා පෙන්නන්න හිමීට SMS එතකොට මෙන්න මෙහෙම අන්තිම කොටස ප්ලේ කරන අන්තිම පෙළිය A මාන ප්ලේ කරලා ඔයාලා මියුට් කරන ස්ට්‍රින්ග්ස් එකට ඔන්න ඔය හරියද මෙන්න මේ වගේ කවුන්ට් කරලා ඔයාලා හරියට මේ ටයිමින් ගන්න 1 2 3 1 2 3 1 2 3 1 2 3 හරිද 1 2 3 ඒවා හතරක් ගොත් එම හතරවෙනි 1 2 3 එකේ තුන්වෙනි බීට් එක මෙන්න මෙහෙම 1 2 3 1 2 3 1 2 3 1 2 3 අපට සින්දුවත් අහන්න හාලි කරලා පොඩක් ටයිමින් වලට දාගන්න වැඩේ එතකොට ලේසි. රයිට් අපි දැන් බලමු verse number 2. verse 2 එකේදී ඔයාලා පේන්නේ නැති power chords use කරනවා. හරිද? මම මේකයි කලින් power chord පාඩම කරලා මේක කරන්න ආව නැත්නම් ඔයාලට අවබෝධයක් නැති හින්දා. මුලින්ම A minor play කරනවා 1 2 ඊටසලා E minor 1 2 right මෙන්න මෙතනදී ඔයාලා මේ 6 වෙනි string එකේ root note එකේන power chord එක ඇඟිලි දෙකෙන් හෝ ඇඟිලි තුනෙන් ඔයාලට play කරන්න පුළුවන්. හරිද? අපි ඇඟිලි දෙකෙන් බලමු. පළවෙනි ඇඟිල්ල තියන්න 6 වෙනි string එකේ පළවෙනි fret එකේ. ඊට පස්සේලා තුන්වෙනි ඇඟිල්ල තියන්න fret එක අතහැරලා තුන්වෙනි fret එකේ පස්වෙනි string එකේ. හරිද? ඕම් play කරන්න පුළුවන් මේ power chord එක F power chord එක නැත්නම් මේ හතරවෙනි ඇඟිල්ලත් ඔයාලට එකතු කරන්න පුළුවන් තුන්වෙනි fret එකේම හතරවෙනි string එක. ඔයාලා කැමති drum එක භාවිත කරන්න. හරිද? මම මෙහෙම play කරන්න. ඔම F power chord එක play කරා. ඊට පස්සේ එක fret එකක් උඩ ගන්න ඒ shape එකම ඊට පස්සේ මේක F sharp power chord එක එනවා. play ගන්න එකපාරක්. ඊට පස්සේ තව එකක් උඩ ගන්න මේක G power chord එක. ඔච්චරයි. ඔන්න මෙන්න මේ timing එකට play කරන්න. pam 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 හරිද? හරි බලන්න A minor 2 E minor 2 rest down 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 අන්න ඔය විදිහට ඒ rest කියලා ගන්න. හරි පොඩි rest එකක් තියෙනවා හරි. අන්න ඒ විදිහට දෙපාරක් ඔයාලා play කරනවා පළවෙනි පේලි දෙක මෙන්න මේ විදිහට හිමිට කියලා පෙන්නන්න. කෝරස් එකේ කෑල්ල ප්ලේ කරා මතකනේ ඒ පේලි දෙකම ප්ලේ ගන්න තියෙන්නේ අර අන්තිම පේලිය අර කියපු විදිහේ ටයිමින් වලම සෙට් වෙන්නේ මම පොඩ්ඩක් ප්ලේ කරලා පෙන්නන්නම් මෙන්න මේ විදිහට SMS
හරිනේ මම මේක පොඩ්ඩක් අමාරුයි the verse 2 එක මම සම්පූර්ණයෙන් ආයෙක පාරක් ප්ලේ කරලා වෙන්නනම් මුල ඉඳන්ම verse 2 එක. හරිද? SMS හරි මම හිතනවා වැඩේ තේරෙන්නද කියලා. right ඊට පස්සේ ආයෙත් යනවා introduction එකටම මේ page දෙකම play කරන්න. ඊට පස්සේ verse 3 එක අපි බලමු මුලින්ම play කරලා මෙන්න මේ විදිහට. right verse 3 එක හරිම ලේසි කලින් වගේම A minor E minor F G පේලි තුනක් ප්ලේ ගන්න ඊට පස්සේ හතරවෙනි පේලියේ A minor එක ප්ලේ කරලා E minor එකේ නතර කරලා තියා ගන්න. හරිද? මම මෙන්න මේ විදිහට හිමීට ප්ලේ කරලා පෙන්නන මෙලඩියක් කියලා. යනවා chorus එකටම. හරිද? right ඊට පස්සේ එන solo එක මම chords ටික දෙන්නම් මෙන්න මේ විදිහට සින්දුව play කරනවා. verse 2 එක ඒ විදිහට මේ chords එක ඒ විදිහටම play ගන්න solo එකට එච්චරයි. අන්තිම chorus එක නැත්නම් outro එක ඔයාලා chorus එක දිගටම play කරන් යනවා ඊට පස්සේ A minor chord එකෙන් ඉවර කරනවා. අන්න මම ඒ විදිහට ඔයාලට අන්තිම chorus එක outro එක play කරලා පෙන්නන්න මෙන්න මෙහෙම සින්දුවත් එක්ක. එහෙනම් දැක්කම දැන් වැඩේ ඔන්න ඔය විදිහට දිගටම ප්ලේ කරන් යන්න දෙන්නේ chorus ඊට පස්සේ A minor ඉවර ගන්න හරියටම කිව්වොත් එහෙම A minor E minor F G ඔය ටික 11 වතාවක් යනවා රන් එක. හරිද? ඊට පස්සේ අන්තිමට A minor ඉවර වෙන්නේ. අර මම මැදදී දැම්ම පොඩ්ඩක් මේ strum pattern එක. මොකද එක වගේ ප්ලේ කරන් ගියොත් එimhe හරියම නිකන් එන කම්මැලි ගතියක් එනවා නේ. එන්නේ අර ඒ වගේ තැන්වල මම හැමදාම කියන වගේ musically හිතලා ඔයාලා ඒ වගේ strum pattern එක පොඩ්ඩක් ලාවට වෙනස් කරගන්න පුළුවන්. හරිද? මොකද මේ මම කියලා දුන්නා වගේ ඒ විදිහටම ගහන්න ඕනේ කියලා නෑ. පොඩ්ඩක් ඒ සින්දුවේ ගැලපෙන විදිහට පොඩ්ඩක් හෙඩ මෙහෙඩ ගන්න පුළුවන්. මේ හරියද? SMS කර ඔන්න ඔය හරිය down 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 එන්නේ ඒ වගේ දැන් දාන්න පුළුවන්. හරිද? හරි. දැන් chords ටික ඔය තමයි යන්නේ. හරිද? දැන් මම කියලා දෙන්නම් මේ මම මේ දිගටම play කරපු strum pattern එක කොහොමද play වෙන්නේ කියලා මම මුලින්ම පොඩ්ඩක් play කරලා පෙන්නන්න මෙන්න මේ විදිහට down down up down down up down down up down down up. හරිද? at සින්දුව 4/4 වුණාට මේක straight beat නෙවෙයි swing rhythm එක කියන්නේ. swing rhythm කියන්නේ අරම ටාට ටාට. එතකොට මම මේ play කරලා පෙන්නන්න straight rhythm 1 and 2 and 3 and 4. හරිද? ඒතර swing එකේදී වෙන්නේ 1 and 2 and 3 and 4 and වෙනස තේරෙනවනේ? straight rhythm swing rhythm. අන්න swing rhythm එක තමයි යන්නේ. අන්න ඒ විදිහට 1 2 and 3 4 and down down up down down up. අන්න ඔක තමයි strum pattern. හරිම ලේසි, හරිම ලස්සනයි. නිකන් ආදරලගේ ප්ලේ කරන් යන්න තියෙන වැඩි වැඩ නෑ. මෙන්න මේ විදිහට down down up down down up down down up down down up down. හරිනේ
ඕක තමයි මම මේ අද දවසේ ප්ලේ කරපු ස්ට්‍රම් පැටර්න් එක. මම හිතනවා දැන් කිසි ප්‍රශ්න නැහැ කියලා මේ සින්දුව ගැන. මෙහෙමයි ගොඩක් ආධුනිකයින් ඉන්නවනම් ඉතින් කියන්න ඕනේ නැහැනේ ඒ කෝඩ්ස් එකක් හරි මෙතනින් ඔයාලට අමාරු නම් ඒ කෝඩ් එක ප්‍රැක්ටිස් කරලා නැත්නම් ඉතින් කොච්චර ප්ලේ කරත් මේ සින්දුව හරි ප්ලේ කරන්න බැරි වෙනවා. ඒ නිසා මේ අර තියෙන මේ අත්තිවාරම හරියට දාගෙන ඉවරලා මෙතනට එන්න. හරිද? නැත්නම් ඉතින් කියන්න එපා කඩන් ගන්න අනම්මනම් මේ බාස් හරි නෑ එහෙම කියලා. හරිද? බාස් කියන්නේ මම නෑ. ඔව් මේ වෙන්නේ. ඕනේ. මඤ්ඤංගලා ඉන්න දැන් හොඳටම මොකද මේ උගන්ලා මේ පොඩක් ෆ්‍රී වෙලා ආවා ගෙදර යන්න කලින් ඒකෙත් තමයි ටක් ගාලා මේ ලෙසන් එක කරේ. අනිත් එක මම කියන්න ඕනේ මේ ගොඩක් කට්ටිය කියලා තිබ්බා මේ රික්වෙස්ට් කරලා තිබ්බා මේ සින්දුවත් කිව්වනම් හොඳයි කියලා මේ මම මේ සින්දු වල ලෙසන්ස් කරද්දි. හරිද? මම කරන්නේ නැති එක හේතුවක් තුන එකක් ප්‍රධාන හේතුවක් මේ channel එකට හරිය නෑ මේ copyright strikes එහෙම ආපුවම. හරිද? channel එක delete වෙන්නත් ඉඩ තියෙනවා. ඉතින් ඒ නිසා තමයි මම මේ සින්දුවත් එක මොකද මේ දැන් මම මේක මෙහෙම මේ සින්දුවත් එක ප්ලේ කරාට මම දන්නේ දැන් මේකේ copyright සීල් කියලා දැම්මෙන් පස්සේ. හරිද? එහෙම වුණොත් ඉතින් වීඩියෝ ඩිලීට් කරන්න තමයි වෙන්නේ. ඉතින් ඒ නිසා ඒ අවදානම ගන්න බැරි නිසා තමයි මම ඇත්තටම මේ සින්දුවත් එක කියලා පෙන්නන්න නැත්නම්. හරිද? ඒ වගේම මම අනිත් කරුණ කියන්නම්. ඔයාලා මේ සින්දුවක් ඉගෙන ගන්න කලින් සින්දුව හොඳට අහන්න. දැන් එක්කෙනෙක් මගෙන් අහලා තිබ්බා සින්දුව සම්පූර්ණයෙන්ම මම ප්ලේ කරොත් නේද කියලා. දැන් මට ප්ලේ කරන්න පුළුවන් සින්දුව. හරිද? ඔයාලට තමයි දැන් මේ කියලා දෙන්නේ ඔයාලා ප්ලේ කරන්න ඕන. හරිද? ඉතින් මම දැන් සින්දුවේ කෝඩ්ස් එක ලස්සනට අදාළ තැන් වල වැටෙන තැන් ඒ ටික ඔක්කොම කියලා දුන්නාන් පස්සේ කෝඩ් සීක්වෙන්ස් එක දුන්නාන් පස්සේ ඒක ඉගෙනගෙන ප්ලේ කරන එක ඔයාලගේ වැඩ. ඉතින් ඔයාලට මේ සින්දුව අහන්න ඕන නම් ඒ ප්ලේ ඒ යන විදිය අහන්න ඕන. සින්දුව ඔරිජිනල් එක හොඳට අහන්න ඕන. හරිද? අහලා හොඳට ඔළුවට වැටෙනාන් පස්සේ තමයි මේ ලෙසන් එකට එන්න ඕන. නැත්තම් දැන් මම ලස්සනට කියලා දෙනවා මෙතනට මේ කෝඩ් එක මෙතනට මේ කෝඩ් එක ඊට පස්සේ ආයෙත් මෙතනට යනවා මේ කෝඩ් එක මේ හරියද ඊට පස්සේ ලොහොම එහෙම කියලා දුන්නාන් පස්සේ ඒතකොට ඔයා දන්නා මේ සින්දුව මේ කොටස තමයි මේ කෝඩ් එක මේ කොටස තමයි මේ කෝඩ් එක අන්න එහෙම හරිද ඒ නිසා ඔන්න යන් ඔය ටපල ගන්න යන්න එපා හරිද හිමීට වැඩේ යන්න හරිද එතකොට මම හිතනවා මේ ලෙසන් එක ඔයාලට උදව්වක් වෙයි කියලා ආතල්ලේ ෆන් එකේ ප්ලේ කරලා මම සතුටේ සැපේ ඉතින් ආයෙත් කියන්නේ channel subscribe කරන්න නැත්නම් subscribe කරන්න බටන් එක ක්ලික් කරලා තියාගන්න බෙල් එක මේ ඊට පස්සේ like කරන්න පුළුවන් වීඩියෝ එක හොඳ නම් dislike කරන්න ඔයාලට අවුල් නම් ඒ share කරන්න පුළුවන් ලෙසන් එක අනිත් කට්ටියට බලන්න හරි එහෙනම් මේ වගේ තව අලුත් ලෙසන් එකකින් ඔයාලගෙන් හම්බෙන්නම් එතකන් සැපෙන් ඉන්න හැමෝටම ජය